සෝයා ස්පින් දිනලා කියලා තියනද? ඔව්. එන පත මේක දෙනනේ. ඔය කාට මේ කෑවා බාගුදෙන මේ මේකත් කුවිල්ල දාගියා මම හිත ඊට පස්සේ ස්පින්. ඔබ වීඩියෝ කරන ගන්න දන්නවා. හරිද? නැත්තම් දෙන්නේ. මේ දෙන්නේ In my lane fast, call it high speed. I've been working hard, yeah, I've been working nightly. If you think you'll win, ha, nah, unlikely. I be taking shots, yeah, cold-blooded, icy. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains, I'm the boss, I'm making change, I've been rocking this exchange, popping off and risking things, gonna make a name, I just wanna be famous. But I don't achieve fame, no I'm not that vain, I just wanna be greatness. මේක උස්සන් යන්න බැරිලු. ලස්සනට ගන්න. ලස්සනයි. මලින්ද කනවනේ මං ඇවිල්ලා. අච්චර ලස්සන වීඩියෝ එක. ඉතින් මල්ලි. මතන් යනවා නම් කමන්නේ. Your brain nightly, if you wanna taste it, you can fucking try me. If you wanna hate it, you know where to find me. And if you go and hate this, you can fucking bite me. Okay, I'm going off every chance I get. I don't really take a loss, well, I'll admit. That's why I'll make it to the top, yeah, I commit. And no, I'm never getting lost, I get after it. Investing in my own stock, cause it's faster than any crypto hits go, let me spend. Everything that you see is something I invent. And it's only a percent, I'm gonna take shots. ෆෝන් එක ගන්න. තිරාට මට හිතුනේ මේ සිපර් එක වහලා කියලා. Fall and get it, I'm getting back up. Always stand tall, don't sweat it. I never back up. I don't miss a thing or regret it. I'm always learning. You can call me academic. I'm always working. Never been apathetic. That energy is like a poison. Need some antiseptic. අයිබෝවන් වස්සනාව. මේ මේවා කරඹු මල්. මෙන්න මේවා කනවා. හරි. මේකේ පොඩි ගෙඩියක් හැදෙන. ඒ ගෙඩිය තමයි කරඹ කියන්නේ. ගෙඩිය නම කරඹ කියන්නේ. ඔව්. ඒ ගෙඩිය කනවා. පක්. ගෙඩිය උඩ පොඩි උලක. කට්ටියට දැන් අවුරුදු දෙකකට කලින් දාපු vlog එක බැලුවොත් එහෙම බලා ගන්න පුළුවන්. මේ දැන් අපි පෙන්නන හරිය ඊයේ සැරේ vlog එක බලලා බලපු කට්ටිය බලන්න මෙන්න මෙතන මෙන්න මේ ගහ ළඟ තමයි මේ කොළත්තක් කෙල්ලලා අපි යන්නේ. මේ දැන් ෆොටෝ එකක් දාන්න ඕනේ. සැලකුණු කිලෝ 20ක් 30ක් උස්සගෙන යන්නේ මේ දැනටම මහන්සි මීටර් 200ක් 300ක් ආවේ. අරුති නාට්ටාමිය වගේ එකයි බලන් කෑල්ලක් උස්සගෙන ඉන්නේ. මම කිලෝ 50ක් විතර 50ක් නෑ 20ක් විතර උස්සගෙන ඉන්න. බොරුලු. අනේ දෙයියනේ සෝරි. මෙන්න මෙතන. මේ මෙතන තමයි අර ගහ තියෙන්නේ. මේ තියෙන්නේ එතන ඔක පොඩි ඇදහිල්ලක්. පොඩි ඇදහිල්ලක් කියන්නේ විශ්වාස කරනවා හොම කොළත්තක් එල්ලලා යනකොට පාර වර්ධින්නේ නැහැ. යන ගමන සුබයි. අන්න ඒ වගේ. මේ කැලෑවල් වල යනකොට අපි පරිස්සමෙන් යන්න ඕනේ. මේ සත්තු සරපයියෝ ඉන්නවා. මේ කැලේ ඉන්න සත්තු සරපයියෝ උන් කියන්න පුළුවන්ද? අම්මට තේ. මේ ගණි ටටන් ගාලා ගහන්න. නෑ එන ගමන් ගමු. මේ කැලෑවල් වල එනවා නම් ඔයාලා මෙන්න මේ වගේ කැලි වැඩ කරන්න එපා. මේ කැලෑවල් වල අරන් එන ඒවා දාලා යන්න එපා. බේ පක්. පේන්නේ නැද්ද අද ලබ්බක් තියනවා කියලා? විනාඩි 45ක් විතර ඇවිදලා වැව් පිටිය හම්බුණා. ඒ කො මලින්ත
මොකද කරන්නේ? යන් මලින්ත මොකක් හරි කරයි. එපා. බෑ. ඒක පිපින සද්දයක් ඇහුනේ මට විතරද? නෑනේ. අම්මද කොහෙද යන්නේ? නෑ කොහෙද යන්නේ කියා? අපි දැන් කොහෙද යන්නේ? අපි දැන් යනවා දර හොයන්න. දර කොච්චරක් ඕනේද? ඒ පාර කොහෙද බන් තියෙන්නේ? ලෑන් මාස්ටර් ලෝඩ් එකක් කරා. ලෑන් මාස්ටර් ලෝඩ් එකක් විතර ඕනේද? හරිද? පං පං. ඉතින් ධම්මල් දංගහක් කියනවා. දංගක් දැකලා නැති අය ඉන්නවා නම් මේ දංගහක් තියෙනවා. දරන්නේ නවුලක් බැටරි මේ සෙක්ස් තියෙනවා. ලොකු බඳලා තිබ්බොත් මොකද වෙන්නේ බා? ඈගා ලොකු බඳලා තිබ්බොත් මොකද? ගඩ වෙනවා. Gimana? Ya right up. බලාගෙන නයිස් බෝ ඔය කකුල තියන් ඉන්න තැනත් එකක් තියන් ඔය තියෙන්නේ ඔය කකුල තියන් ඉන්න තැන ඔය එල්ලෙට තියෙන්නේ නෑ අනිත් එක ඒක නෙවෙයි බා අනිත් එක ඔය උඹ ඉන්න අත්තෙන් වෙදිච්ච එකක් බා උඹ ඉන්න අත්තේ පළවෙනි එක අන්න ඒක නැද්ද නෑ නේ අමුයිනේ බහන් ඉතින් ඔය අල්ලන් ඉන්න නැත්තත් දිරලා තියෙන්නේ නෑනේ අමුයි ඉන්නේ අපි නවතින තැන වතුර බෝතලේ විසික් කරා මලින්ද දෙන්නේ පීයක් හොයන්න ගියා දාලා ආපු මේ පී හොයන්න දැන් මට එන්නලු මේ පාර කිව්වා ඔක්කොම තියෙන බෑග් ටිකක් තියෙනවා එතන පීයක් තියෙනවා අරන් වරෙන් කියලා මේ ඉන්නේ මෙන්න මු මුන් මේවටත් මේ මගුල් ගෙදර යනවා වගේ එන්නේ මේ කැලේද්දි වේ පාකයට කැලේවිලා හරකෙක පිටේ යන්න ඕනෙලු
එම් හැංගින් යච්චන්තරේට පා පා අයියේ පා මොකද්ද හම්බුණා ගයිස් එතන තිබ්බලී කොටයක් කලින් දාලා අපගෙන එතන කලින් එනිදන් තිබ්බ එක ඒක උස්සා යන මාරු අවුවක් තියෙන එන්නේ ඕනේ නැහැ නේද බා ඕනේ නැහැ දාපන් දැම්මද යන්නේ ගියත් දැම්මද එකයි යන්නේ මේක තාම දැම්මේ නැහැ පුස් බැදලා තියෙන කමන්නේ ඇඹුල්ට හැද තිබ්බට කමන්නේ නේද ඇති බා වතුරට දැම්මා නේද තාඩියක් තියලා දාන්න මාල් ටික දාලා දාමු ඊට පස්සේ ඔව් කොරක දැම්ම බා වතුර ඇති බා ඇද්දි කොහෙන්ද යනවා බා මාල් ටික දාලා ආයෙ දාමු අර ඇතින් ඉන්න එක ගැන මොකක් හරි කියන්නකො ෆෝන් එකක් කන එක ඌට දෝනිගේ හරිද යන්න යන තැන දෝනි පස්සේ වීඩියෝ දාපු ගමන් හක වැළුවා කොදියා ඔක මං හලන් හොදිරිය තියාගන්න ඕනේ උදේට කාරියට කුඩු කරලා හරි දාපන් ෆ්‍රෙෂ් මාළු මෙතන ඉතරත් මාළු කන්නේ ඔන්න ඔක දියා කඩේ පාත් කර තොදියල් වාස්ත පරෙන් එකෙක් එන්න බරක්කුවේ ඒත් මෙතන කනවා පෙරිතෝ ටික කන්නත් යනවා නොකත් ඉන්නවා උඹ කමන්නේ නැහැ බං අපි කන්නේ නැහැ කමු නෑ නෑ අපි එකෙක් කෙනකන් අපි කන්නේ නැහැ මේ බොරුවට අනන්නේ අයියෝ දැන් උලත වෙනවා තව බා කෑවෙනලු දියම් බයිලා යකෝ මෙච්චර හොඳ බත්තයක් දැක ගන්න නැතුව ඉන්න බෑ මල්ලි හැරෙමද දාජ මදිය බුදු නුනු මදි කියලා රසෙන් නම් ඔඩුවක් නැහැ මේ නුනු ටිකක් කියලා ගන්න ඒ කාරිය අතක් උඩ මං ඉන්නේ ඉතින් කමන්නේ දැන් ඉඳහා අරු හැංගෙනවා කන්න ඕනේ වීඩියෝ කර කර ඉඳලා වැඩක් නැහැ හෙලෝ වතුර එක දියා වතුර ටිකක් ගෙනක බොන්න හෙලෝ මල්ලිවා වතුර ටිකක් ගෙනේ ඉන්නේ මං කෝ මේ නෑ මං හිට ගෙදර ගියා ඔබ වීඩියෝ කරන් කමන්නේ මොකද්ද මං කන්නේ නැත්තේ කැම්මත් තමයි වායිනේ හඳත් පොයලා ඒ ගයන්න අයියේ ඇයි ආ සිල්ප බලන්න නෑ ඉතින් අර අපි දන්නවා හේ ඔය සින්දු දාපන් වගේ හවස් වීගෙන එනවා ඊමේ ලවුලම් පොඩ්ඩක්
හෙලෝ හෙලෝ ගෙදර දින්නේ දැන් වැවේ ගියා කියලා කිව්වේ නෑනේ පොඩ්ඩක් ජම් වැවේ ගියා කියලා කිව්වේ නෑනේ ඒ තව ඉන්න කට්ටිය ඒවත් වලිත් කියන කතාව ලාක අර විරාවුනේ දිනක් ගිනි දෙයියෝ බලමු හදිසිය අවුලන්නේ නැහැ නිදා ගන්න වෙන්නේ නැද මේ සුදු ගම් පොඩ්ඩක් දාවා දතරින් බද්දාලද එදින මගේ මේ ජොකා වේලෙන් දහල් එතන බොරු නෙමෙයි කියන්නේ අර මගේ ජොකයි මගේ ජොක්කු දෙන්නේ කියලා ඉවරයි දැන් බලපන් මේක ඇවිල්ලා බ්‍රෑන්ඩඩ් ඩෑ මේ තියෙනවා මේ ජොකා කියන්නේ ජොකාගේ වර්ගය කියන්නේ බා බ්‍රෑන්ඩඩ් අරින්නේ ඉතින් ඔය තුන් බලපන් ගෑන් වෙන්නේ රුපියල් 150 200 හැදුවා මේ ළඟ දිගිලා ජොක්කු හතරක් ගත්ත රුපියල් 3000යි බා ගහ උඩත් එක්කෙනෙක් ඉන්නවා ගහ ඉන්නත් පුළුවන් හදිස්සියක් වුණොත් ගහට තමයි නගින්න බලන්න දෙන්නේ එපා බැරි වෙලා ඔව් හැම සෙට් එකකම එකෙක් ඉන්නවා හා ඔව් අය නොක්කෝ දෝන්න ධෝනිට කියනවා පොඩ ෆෝන් එකේ පොඩ කියවන්න පොඩ රවුස් කරනවා ඔව් ඔව් කවුද ඒ ඕක කොහෙවත් දාන්න බෑ නෑ ඉතින් බෑ ඔයගොල්ලෝ ගෙදරද අපි රැයට බත් කන්න වතුර ගේන්න තමයි යන්නේ මේ තියෙන බෝතලේ ටෝච් එක ගනි බෝතලේ කල්ලා බෝතලේ රයි යන වතුර ගෙන රැවට ඉස්සරහා රැවට බහින්නත් ඕනේ හොඳ වතුර එකක් ගන්නත් ඕනේ මෙහෙ යවන්නේ මේ වතුර අරගෙන සද්ද කරන්න හොඳ නෑ. එතන ඉන්නේ සද්ද කරන්න නැතුව ගිනි මැලයක් ගහගෙන. අපි කෑම කන තැනදී සෙට් වෙමු. රාත්‍රී ආහාර භෝජනයල හරි. ආහාර භෝජන නෑ ආහාරය. ගලත් අපේ අමාරු බා. මට ඔබ තමයි දාලා පා. මේ ගැට හැපෙද්දි මරු බා. ඉඩ චුට්ටක් මදි පාඩුවක් තියෙනවා. ඉතල අපි අස්සම හැප්පෙනවා. ලයිරු මේ ඒකත් වීඩියෝ කරගන්න. අरे ඉතියේ මොකටද දෙන්නේ කිව්ලි අත්තල පොඩ පෙවුන බලද්දි පාරේ ඉක්මනට යන්නේ එකට ගුණ නැද්ද මං තුනට නැගිට්ටා ආයේ කතා කරලා වැඩක් නැහැ පාන්දර 3යි වෙලා බැලුවා වට පිට අවුල 6යි වෙලා මොනේ ළමයි අපි යන්න පැයෙන් යන්න පුළුවන්ද පැයෙන් යන්න පුළුවන් කකුල ඉක්මන් කරලා යන්න ඕන 7ට කලින් යන්න ඕනේ කොහොමද 6 මාර්ට කලින් යන්න ඕනේ පැය භාගයට යන් අපි වැඩට යන්න ඕනේ හෙට උදේ හෙට උදේ ඈ Myself in my psyche. You should have the same in your brain nightly. If you wanna taste it, you can fucking try.
lane fast, call it high speed. I've been working hard, yeah, I've been working nightly. If you think you'll win, ha, nah, likely. I be taking shots, yeah, cold-blooded, icy. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains, I'm the boss, I'm making change. I've been rocking this exchange, popping off and risking things, gonna make a name. I just wanna be famous, but I don't want that cheap fame. No, I'm not that vain, I just wanna be greatness. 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 Ain't no motherfucker in this world could do it like me. Open up your eyes and insert a little rising. You don't have to love me, you don't have to like me. Got enough love in myself. ඒක තමයි. මම යනකොට දැනන්නේ කොහොමද එනකොට දැනන්නේ නැහැ. මම තව යන්න තියෙනවා කියලා. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains. I'm the boss, I'm making change. I've been rocking this exchange, popping off and risking things, gonna make a name. I just wanna be famous, but I don't want that cheap fame. No, I'm not that vain, I just wanna be greatness.